දවසට top gainers ලැබලුවොත් පහුගිය පැය 24 8.5% අපේ 285යි ප්‍රයිස් එක බව පෙන්වනවා. මේක පසුගිය සතියේ දින 7 ඇතුළත මේ 16% gain එකක් අරන් තිනවා මේක DAO. ඊළඟට අංක දෙකට ඉන්නවා Uniswap 5% අද දවසේ Coin 5% ඊළඟට Trust Wallet token 4% Shiba Inu කාලෙක 4% වගේම Dogecoin 3.6 බව සඳහන් වෙනවා. අද දවසේ losers level voting Toncoin 6% down compound 2.5 down සහ XDC 2.3 down බව සඳහන් වෙනවා. එතනින් මම එන්නම් මෙන්න මේ කතාවට අපි අද දවසේ টপ ගේන ගැන කතා කරා. টপ ගේන සම්බන්ධයෙන් කාරණා කිහිපයක් තියෙනවා ෂෙයා කරන්න. ඒකේ පළවෙනි කාරණාව තමයි මේක කියන්නේ මේ නිවුස් එක අපි කතා කරන්නේ මේක DAO ගැන. එතකොට මේක කියන්නේ decentralized crypto decentralized world එකේ තියෙන leading lending protocol එකක්. එතකොට ඒක govern කරන්නේ community එක නැත්නම් decentralized autonomous organization එක තමයි මේක DAO කියන්නේ. ඒගොල්ලෝ decision එකක් ගත්ත increases ඒක ළඟ තියෙන stable coin එක වන DAI yield එක බූස්ට් කරන්න මේක මේ සතියේ ආපු නිවුස් එකක්. මේක ආවේ 27 වෙනිදා යන අවකලිකව මේ enhance DAI savings rate එක කියන එක EDSක් කියන 8% දක්වා ඉහළ දැම්මා. මේක equation එකක්. ඉතින් මේකේ enhance mechanism එක determine වෙන්නේ මේ DAI savings rate එකේ utilization එක අනුව ඉහළ පහළ යනවා. ඉතින් తాවකාලිකව 8% දක්වා ඉහළ දැමීමට community එකේ vote එක ලැබුණා. වගේම මේකට good response එකක් market එකෙන් ලැබුණා. ඒ වගේම මීට සතියකට කලින් මේගොල්ලෝ token buyback ඒකත් vote එකකින් අප්‍රූව් වුණා. The lending platform is on track to remove 7 million of maker governance tokens from the market. ඉතින් මේක නිසාත් price එක market එකේ තියෙන supply එකෙන් tokens ඉවත් කිරීම තියෙන supply එක අඩුවීමක්. ඒ නිසා ඒකට demand එක වැඩිවීමක් වගේම price එක ඉහළ යාමට හේතුවක් වෙනවා. ඒ නිසා ප්‍රයිස් එක ඒකටත් රෙස්පොන්ස් එකක් ලැබුණා ගවර්නන්ස් ටෝකන් එකේ මේ ඉවත් කිරීම සම්බන්ධයෙන්. ඉතින් මේ සිදුවීම් තමයි මේක ප්‍රයිස් එක ඉහළ යන්න හේතු වුනේ. අද දවසෙත් කියන විදිහට මේක ඉන්න බව පේන්න තියෙනවා. Twitter එකෙත් content creators ලාට ad revenue එකක් share කරන්න තීන්දුවක් අරන් තියෙන එක අතරේ මේ කතාවත් යනවා. දැන් Twitter නෙවෙයි තවදුරටත් මේක X. එතකොට X's ad revenue sharing crypto payments on the horizon. දැන් මේ ad revenue sharing එක crypto payments වලින් කරන්න පුළුවන් නේද කියන කතාව මාකට් එකේ already තවත් අය කතා කරමින් යනවා. Kraken එකෙන් පවා මේ යෝජනාව ආවා. කෙසේ වෙතත් ස්ට්‍රයිප් කියන්නේ on ramp සර්විස් එකක්. එතකොට මේ on ramp සර්විස් එක closely මේ X app එකත් එක්ක වැඩ කරනවා. ඉදිරියේදී පහසුවෙන්ම Elon Musk මේ crypto on off ramp එක ස්ට්‍රයිප් හරහා community එකට crypto වලින් pay කිරීමට සහ content creators ලාට crypto වලින් revenue share කිරීමට ඉඩකඩ තියෙනවා. ඉතින් මේක තීන්දුව තියෙන Elon Musk අතේ. නමුත් background එක already set බව තමයි content creators ලගේ අදහස. මෙතින් මේ Twitter එකෙන් දාපු මේ post එක මේක ඊයේ දවසේ දැම්ම. අතරම today is the day ads revenue sharing is now live for eligible creators globally. කියලා Twitter එකෙන් කියනවා set up payouts from within monetization to get paid for posting ආදී වශයෙන් මේ සඳහන්. ඉතින් ඉදිරියේදී මේ X එක විශාල වශයෙන් ව්‍යාප්ත වෙන Twitter නැත්නම් social media network එකක් බවට පත් වෙන්න අවශ්‍ය සියලු කටයුතු කරලා හමාරයි Elon Musk ප්‍රමුඛ ටීම් එක. ඊළඟ ස්ටෙප් එක තමයි ක්‍රිප්ටෝ ඇඩ්ෂන් එක. මේක Dogecoin ඇඩ්ෂන් එකකින් පටන් ගන්න ගොඩක් දුරට කඩ දෙනවා කියන කතාව නෝ. ඒක මේ ගැන ටික විස්තර කතා කරේ. මෙතින් ඒතර Elon Musk tweeted Dogecoin price is surging කියලා Elon Musk සාමාන්‍යයෙන් කලින් කාලට Dogecoin ගැන යමක් කියනවා. With the new tweet of Elon Musk, the owner of Twitter, with the new name X, there was a sudden increase in the price of Dogecoin. Elon Musk මේ Twitter X කරනවත් එක්කම Dogecoin price එක ඉහළට ගියා යම් ප්‍රමාණයකට. මේ වගේ Twitter messages නිසාත් price එක පැහැදිලිවම pump වෙනවා. Crypto payments වලින් පටන් ගන්නවා නම් Dogecoin වලින් Twitter එක crypto payments පටන් ගන්නත් ලොකු chance එකක් තියෙනවා.
Ripple එකෙන් මේ වාතාවරණයේ Ripple takes notice of South Korea looks to boost XRPL adoption. The company behind the cryptocurrency XRP and XRP Ledger is partnering with a local research firm to show up its footing in South Korea. මේ South Korean market එක ලොකු market එකක් බව මේ වෙනකොට crypto community එක already දකිනවා. ඒ බව Ripple තේරුම් අරන් තියෙන බව පේන තියෙනවා. මේ ඒ partnership එකක් South Korean research firm එකක් එක්ක දාන එකෙන් මේ බව පේන තියෙනවා. I think Ripple globally active USA ඇතුලේ කෙසේ වෙතත් globally ගොඩාක් වැඩ කරගෙන යන බව තමයි මේ තොරතුරු ගන්න. Coinbase සම්බන්ධතාවක් තමයි ඒක අපි නෝ Coinbase again use Coinbase to launch the crypto from prison මේ සිර කඳවුරක සිට මේ ළඟේ money laundering කිරීම සඳහා drug gang එකක් Coinbase පාවිච්චි කරපු කතාවක්. The gang behind a 4.6 million pounds නැත්නම් 5.2 million US drugs operation that relied on family and friends of jailed members to launder profits via Coinbase has been jailed for a combined 88 years by a UK court. කොහොමද මේගොල්ලෝ ඇල්ලුවා. අල්ලලා මේ සියලු දෙනාට සිර දඬුවම් දුන්නා. මේ දඬුවම් වල එකතුව ටීම් එකටම දීපු අවුරුදු 88ක් බව දැන් වාර්තා වෙනවා. AI tokens කියන්නේ 2023 අවුරුද්දේ මුල භාගයේ fully hyped up වෙච්ච crypto space එක. ඒ කියන්නේ මේ හැම AI token එකක්ම artificial intelligence project එකක් back කරගෙන ආපු token එකක්. නමුත් මේ වාර්තාවේ කියවෙනවා AI tokens see lowest weekly trading volume since January. මේ වෙනකොට මේකට තියෙන excitement එකේ යම් drop වීමක් තියෙන බව තමයි මේ වාර්තාව කියන්නේ. අපි chart එකක් තියෙනවා. chart එක බලුවොත් ඔයාලට කාරණාව පැහැදිලි වේවි. මේ තියෙන chart එකේ AI tokens trade volume මේක monthly breakdown එකක් තියෙන්නේ. ඒක වම් පැත්තෙන් පටන් ගන්න 2022 සෙප්තැම්බර්. ඊට පස්සේ මැද ඔයාලට පේනවා උස්ස candles ඒවා තමයි January. උස්සම තියෙන්නේ February. ඊට පස්සේ March, April මේ වෙනකොට drop ජුලයි වෙනකොට massive drop එකකට ගිහින් තියෙන බව ඔයාලට පැහැදිලිව පේනවා. ඉතින් මේ chart එකේ monitor කරන AI tokens 6යි fetch තමයි dark blue ඊළඟට orange ඉන්නවා injective protocol light blue oasis network නැත්නම් ROS කියන token එක ඊට පස්සේ brown render token dark blue singularity නැත්නම් AGIX ඊට පස්සේ මොකද්ද මේ grey යටම තියෙන color එක මෙතන candle එකේ යටම තියෙන පාට grey එකෙන් කියන්නේ GRT නැත්නම් graph. ඉතින් මේ සමස්තයම drop වුණ බව තමයි මේ වෙනකොට තියෙන මේක පැහැදිලි reason එකක් නැහැ drop වෙන්න හේතුව ජුලයි මාසයේ drop වෙන්න මේ ටික drop වෙන්න ගොඩක්ම හේතුව Worldcoin launch එක විය හැකි බව මගේ හැඟීම. මේ AI based තමයි ඒකත්. එතකොට මේ tokens වලට වඩා Worldcoin එකට interest එකක් තියෙන නිසා මේ සතියේ current සතියේ දැන් launch කළා ඒක තාම දවස් 3-4යි. ඒ නිසා වෙන්න පුළුවන් මේ දැන් drop එක. නමුත් මේ මැයි මාසේ ධම්ම යම් ජනප්‍රියත්වයේ ගිලිහි යාමක් අප්‍රේල් මැයි ජූනි ජූලි කාලවකවානුව පෙන්වන බව තමයි මේ chart එක බලන්න පේන්නේ. මේක ලස්සන chart එකක් stock money lizard දාලා තිනවා. මේක හරිම coincidence එකක් කියන එක. ඒ කියන්නේ plan කරලා නොවුනත් සිදු වෙන කාරණා ගණනාවක් එකම තැනක එකම විදිහට සිද්ධ වෙන්න යන බව. ඒක තමයි දැන් වම් පැත්තේ chart එකේ වම් පැත්තේ box එක අරට පේනවා. X එකilla mark bottom 2009 මේකල 500 ඉස්සර ගියන් තමයි හාවි එක සිද්ධ වෙන්නේ. ඊට පස්සේ bull run එකකට ගියාට 9000යි අය drop වුණා මේ bear market එකේ. ඊට පස්සේ මේ relief rally එක නැත්තම් දැන් අපි ඉන්න තැන. එතකොට මේ දෙවෙනි මැද box එකේ එතකොට වම් පැත්තේ bottom එකේ ඉඳලා තාම දින 500ක් ගියේ නෑ. එතකොට දින 500කින් bottom එකේ ඉඳලා ඊළඟ halving එකේ එන්න නියමිතයි. එතකොට ඒ පළවෙනි දින 500 පැන්නට පස්සේ bull run එකකට ගියා all time high එකකට ගියා. එතකොට සාමාන්‍යයෙන් මේ දින 500න් පස්සෙත් halving එකෙන් පස්සේ bitcoin bull run එකකට ගිහිලා තියෙනවා previous අවස්ථාවල. දැන් coincidence තමයි SEC එක BlackRock, Fidelity, Bitwise සහ Vanek ETF decision ගන්නෙත් හරියටම මේ කාලවකවානුවේ බව. එතකොට මාර්තු සහ අප්‍රේල් 2024 මේක ඊටාම මේ unplanned scene එකක් situation එකක්. ඉතින් ඒක තමයි මේ coincidence එකක් කියන්නේ. ඒතකොට Bitcoin halving එකයි SEC Bitcoin ETF decision එකයි දෙකම වැටෙන්නේ එකම කාලවකවානුවට. ඒකම previous historical data බලපුවම halving එකෙන් පස්සේ bull run එක. එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් 2024 මාර්තු අප්‍රේල් වලින් පස්සේ Bitcoin වල
තත්ත්වය. ඉතින් ඒකත් මතක් කරමින් එමුන මම වීඩියෝ එක හමාර කරන්නම්. මේක amazing තොරතුරක්. වීඩියෝස් වලට ලයික් කරන්න. channel එක subscribe කරලා community grow කරන්න උදව් කරන්න. ඒ වගේම Patreon එකට join වෙන interest අය link එක තියෙනවා YouTube video description box එකේ Patreon කියලා link එකකින් එන්න පුළුවන්. කලින් ගත්ත CFX trade එක අපි එකක් risk කරලා මේ වෙනකොට 3.5ක් දක්වා already trade එක move වෙලා තිනවා almost 3.5ක් තාමත් trending upwards. ඉතින් මෙවැනි trades හොයා ගැනීම තමයි වැදගත් වෙන්නේ. කියන්නේ තාම පුංචි risk එකකට ඉහළ ගේන එකක් ගන්න පුළුවන් trades. ඊට පස්සේ ගත්ත comp buy එක අපි loss වුණා. ඒකට loss වෙන එකයි හැම වෙලේම මතක තියාගන්න. profit આવොත් 3ක් 4ක් 5ක් වෙන්න පුළුවන් loss වුණොත් එකයි. profit આવම එන්නේ 1.5යි. ඊළඟට ඒ comp buy එක fail වුණාට පස්සේ මම දැක්ක price weakness එකේ නිසා ඒ comp එකම නැවත අපි short entry එකකට ගියා. ඉතින් ඒ trade එක තාම යන්නේ ගමන් තියෙනවා. ඉතින් ඔන්න ඔකමයි Patreon එකේ අපි trade කරන විදිය. losses වෙනවා profits වෙනවා. ඒක loss වෙන්නේ part business profit කියන්නේ part business. ඒ දෙකම දරා ගනිමින් මේ ගමන අපිට වාසි වෙන විදිහට යන එක තමයි day trade කරනවා කියන්නේ අවම risk එකකින්. ඉතින් ඉගෙන ගන්න interest නම් එන්න. link එක තියෙනවා YouTube video description box එකේ. එවනම වීඩියෝ එක හමාර කරනවා. හැම වෙලාවෙම අලුත් වීඩියෝ එකකින් එතෙක් සුබ දවසක්.